පිස්ටන්ස් දෙක පොඩ්ඩක් වෙනස්. මේ තමයි AliExpress එකෙන් ආපු එක. මේ මගේ තිබ්බ ස්ටෑන්ඩඩ් එක. ඒ වුණාට මම අර ඩයමීටර්ස් චෙක් කරාම මේ වොෂර් දෙක හරියටම ගැලපුණා. ඒකයි මම මේක පර්චේස් කරේ. දැන් මම යන්නේ මේ වොෂර් එක ගලවලා මෙතනට දාන්න. අනිත් සියලුම පාර්ට්ස් මේකට එන පාර්ට්ස් මේකට කම්පැටිබල්. ඒක නිසා ඉෂුව එකක් නැහැ. මේ ස්ප්‍රින් එක ඊට අමතරව ෆ්‍රන්ට් වොෂර් එක අමතරව මේ නම් රියර් බ්‍රේක් එකේ වොෂර්ස් දෙක මේ ස්ප්‍රින් මේ එකම ලෙන්ත් එකෙන් තියෙන එකම විදිය. අර ලෙන්ත් එක මදි වගේ නම් පරණ එකම යූස් කරන්න පුළුවන්. ලොක් එක ඒ සියලුම දේ මේක හරියටම හරි මේ. අපි AliExpress එකෙන් ගත්තයි කියලා ඉෂුව එකක් නැහැ. ඒක අර වගේම හොඳට වැඩ. මට ඔයගලන්ට පෙන්වන්න ඕනුනේ මේ AliExpress එකෙන් අපි ගන්න බඩු ලොකු ඉෂුව එකක් නැහැ කියන එක. දැන් බලන්න මට ඕන ඔයගලන්ට බයිසිකලේ ඉස්සරහට තල්ලු කරලා පෙන්වන්නත් පුළුවන්. ඔයගොල්ලෝ පංචිකාවත් ගිහිල්ලා ගොඩක් ලොකු ප්‍රයිසස් වලට ගන්නවට වැඩිය ලේසි AliExpress එකෙන් ඕඩර් කරන්න සති දෙකක් යයි උපරිම. බඩු ගෙදරටම එන්න. මම නම් දැන් ගොඩක් වෙලාවට කරන්නේ එහෙමයි. යා ක්ලීන් එකක් නැති වුණත්, බ්‍රේක් වොෂර් නැති වුණත්, ප්ලග් නැති වුණත්, ඔය ගොඩක් බර දේවල් අරගෙන ඔය වගේ වොෂර් ඒ වගේ දේවල් අනිවාර්යෙන්ම මම AliExpress එකේ දුරම දැන් පර්චේස් කරන්නේ. ඒක ලේසි.